වර්තමානයේ බොහෝ දෙනා ලැප්ටොප් භාවිතයට නැඹුරු වෙලා තියෙන්නේ ඒවයි තියෙන ඉන්බිල්ට් කීබෝඩ්, මවුස් වගේම එහා මෙහා ගෙන යා හැකි පෝටබිලිටි එක නිසායි. නමුත් ලැප්ටොප් භාවිතා කරන ගොඩක් අය දන්නේ නැහැ Windows විසින් ලබා දීලා තියෙන පහසුකම් භාවිතා කරලා ඉක්මනින් වැඩ කරගන්නේ කොහොමද කියලා. අද කතා කරන්නේ ඒ ගැන. ඊට කලින් මතක් කරනවා SL අනුසර ඇකඩමි නාලිකාව ඔයා අලුත් අයෙක් නම් subscribe කරලා එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම Windows Start එකට යන්න. Start එකට ගිහිල්ලා Settings වලට යන්න. Settings වලට ගියාට පස්සේ Bluetooth and Devices කියලා දෙන එක ක්ලික් කරන්න. ඊළඟට mouse කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් mouse pointer කියන එක ඒකත් ක්ලික් කරන්න. ඊළඟට ඔයාලට ඊට පල්ලයට යනකොට Touchpad කියලා දෙන අන්න එක ක්ලික් කරන්න. නමුත් ඔයාලට පේනවා ඇති මෙතන Touchpad settings open වෙලා නැහැ. ඒක open කරගන්න නම් ඔයාලට යන්න වෙනවා personalization වලට. අපි ගමු personalization වලට. ඊට පස්සේ ඔයා අතරින් ක්ලික් කරගන්න task bar කියන එක. task bar එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන virtual touchpad කියලා දෙනවා. ඒක ඔයා on කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන task bar එකේ ඔයාලට පේනවා ඇති touchpad එක icon එකක් කියලා දෙනවා. ඒක ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ආයි නැවතත් යන්න mouse setting වලට යන්න, mouse pointer එක ක්ලික් කරගන්න, ඊළඟට touchpad කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තාම settings open වෙලා නැහැ මගේ නම්. ඒකට මම කරන්නේ මෙතන task bar එකේ තියෙන touchpad icon එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් touchpad feature එක on වුණා. ඔයාලට මෙතෙන් තියෙන touchpad settings වලට යන්න නම් මේක on කරගන්න. ඊළඟ touchpad setting එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාගේ mouse cursor එක, ඔයාගේ touchpad එකේ mouse cursor එක ස්පීඩ් එක ලෙවල් එක මෙතනින් හදා ගන්න පුළුවන්. ඔයාලට ඒක අවශ්‍ය ප්‍රමාණයට ඔයාලට උරුපුරුදු විදියට ස්පීඩ් ලෙවල් එක හදා ගන්න. ඉතින් ඔයාත් කරලා බලන්න මේක ඔයාගේ sensitive එක හදා ගන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් sensitivity එකට පල්ලෙන් තියෙනවා tap with a single finger to single click කියලා. ඒ කියන්නේ ඔයාලට මේ පේන ආකාරයට බලා ගන්න පුළුවන් එක පාරක් ටච් කරාට පස්සේ එක ක්ලික් එකක් කියලා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් tap with two fingers to right click කියලා. ඒ කියන්නේ අරනේ ඔයාගේ ඇඟිලි තුඩු දෙකකින් එකපාරක් ක්ලික් කරොත් ඔයාගේ ක්ලික් වෙන්නේ right click එක. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් tap twist and drag to multi select කියලා තියෙනවා. ඒක select කරගත්තොත් ඔයාලට පුළුවන් ඔයාගේ double tap එකක් තනි ඇඟිලි තුඩුවකින් දීලා ඊටන් drag කරගෙන ඔයාලට ඕන selection එකක් කරගන්න. ඔයාලට display එකෙන් බලා ගන්න පුළුවන් එක මේ ආකාරයට ඔයාලට multi select කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට පේනවා ඇති පහළින්ම තියෙනවා press the lower right corner of the touchpad to right click කියලා. ඔයා ඒක select කරගත්තොත් ඔයාලට පුළුවන් යටම තියෙන corner එක click කරාට පස්සේ right click කරගන්න. අපි ඊළඟට යමු tabs කියන menu එකට. tab කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් scroll and zoom කියලා තියෙනවා. ඉතින් ඔයා මෙතන තියෙන පල්ලෙහා තියෙන එක ටික් එක දැක්කත්තොත් drag two fingers to scroll කියන එක මෙතන තියෙන down motion scroll up කියලා. ඒ කියන්නේ ඔයා ඇඟිලි තුඩු දෙකකින් ඉහළට යවනකොට menu එකත් ඉහළට පල්ලෙහාට යනවා. ඊට පස්සේ ඔයාලට ඉතින්ම select කරගන්න පුළුවන් down motion scroll down කියලා. එහෙම කරොත් ඔයා ඇඟිලි තුඩු වලින් ඉහළට අදිනකොට මෙනු එක පල්ලෙහාට යන්නේ. ඇඟිලි තුඩු පල්ලෙහාට අදිනකොට මෙනු එක ඉහළට යනවා. ඉතින් ඔයා මෙතන තියෙන pinch to zoom කියන එක select කරගත්තොත් ඔයාටත් පුළුවන් ඔයාගේ ඇඟිලි තුඩු දෙකකින් මේ වගේ pinch කරද්දී zoom in and out කරගන්න. ඊළඟට ඔයාට බලා ගන්න පුළුවන් three fingers gesture කියලා තියෙනවා. ඔයා එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් switch apps and show desktop කියලා තියෙනවා. ඉතින් ඔයාට කැමති එක මෙතෙන් තෝරලා select කරලා දෙන්න පුළුවන්.
Touchpad desktop පිළිබඳව මම ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කොතනක හරි අපහැදිලි දැනක් තියෙනවා නම් පළල කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න මම උත්තර දෙන්නම්.